के आथ गन जानी ने दान उठ रात गन दिन ने लोके गोलक मुंट वागत ने इन खुन गोड़ेन यान हितक ने Munta pisu. ගමනට නියම වණ්ඩියක් සෙට් වුණා. අපිට තියෙන්නේ තෙල් ටික ගහගෙන ගමන යන එක විතරයි. මොන ගමනද? මචං. සුමේත්‍රාගේ විඩින් එකට යන ගමන. මේක පුංචි කාර්ගම් මචං. අවුට් ස්ටේෂන් කිලෝමීටර් 20ක් විතර වැඩ කරනවා. ෂේප් නේ. 4500ක තෙල් ගහගත්තා. සැප්පට ගමන ගිහින් ආවා. හැබැයි මචං ප්‍රශ්නේ තියෙන්නේ ड्राइवर के नेक में थी बिडिन ने कट याना कांग इतिम मटा रही यान ने बोलूँ आ इन्हें कोटे तमाई प्रश्न है बीला इलावन डे बैने मजा मैं अभी मेहम वैडक करूँ अभी संजीव वैडक कथा करला वो अत्यधिक नहीं है इतोड़े ये प्रश्न चीज़ नहीं लाने मजा बिडिन ने कट इनविटेशन तीन ने मटे भीतर आए हरी हरी संजीव माई का बै अर गुलाट मित्र हटियट මංගේකට තදින්ම විරුද්ධයි සුනේත්‍රට දුක හිතෙන්නත් එක්ක මල් පොකුරක් අරන් එයාට දීලා මම එයාට සුබ පතලා ආපහු වෙනවා එහෙම මේ දුක හිතන විදියට සුබ පතලා වැඩක් නැහැ අපි සුබ පතන්න ඕනේ එයාට ඉරිසියා හිතන විදියට එහෙම නැතුව උඹ මේ හොටු පෙරාගෙන ගිහිල්ලා මල් පොකුරක් දීලා සුබ පතපුවාම එයා තවත් උඩයි මම ඕකට ගෑනු එක්කන් යන්නෙත් නෑ එක්කන්න ගෑනුත් නෑ කද බං එක්කන්ට ගෑනු නැත්තේ මේ අපි කැතිට කතා කරමු ඇත්තම විස්තරය කිව්වොත් කැති කැමති වෙයි ඔබට පිස්සුද කැති මේකට හවුල් කරගෙන මේ ප්‍රශ්නේ තවත් අවුල් කරන්න දාදන්නේ උඹ හා හා එනයි මං අවුල් නොකර ඉන්නම්කෝ හරි ගාමිණියා මේ පුතේ හැටියට අද කැටි කොළඹින්න ඕනේ දවස නේද මටත් අද උදේ උග මතක් වුණා අද තමයි කැටි එන්න ඕන දවස මම සංජීවයටත් කෝල් කරලා කිව්වා සංජීවයටත් එතකොට ඒ වෙලාවේදී උග මතක් වෙලා තියෙන්නේ නෑ නෑ ඌට කලින් මතක් වෙලා තියෙනවා සංජීව කිව්වේ ඔක්කොම හරි කියලා එහෙම නැති සංජීව මොකක් කර ගේමක් ගහලා ඇති ජීවය මොලකාරයා මොකක් කරි වෙන්නේ නැති කැතිව හම්බෙන්නත් යනවා කිව්වයට හරි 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 එහෙනම් ඉතින් සංජීවයා වැඩි හිමීට ගොඩදායි අපිට කිසි ප්‍රශ්නකුත් නැහැ නේ මචං අපි හිමීට කැතිට ටෝක් එක දාමු තව දවස් 15ක් විතර තියෙනවනේ වැඩි ගොඩදාගමු එච්චරයි ඔමා උලෙන් බලන්න එපා බං අපිට ෆිට් එක ඉඳහන්කෝ Thank you.
ඔන්න දැන් ඔක්කොම හරි. දැන් කතා කරන්න පුළුවන්. මොකක්ද කියුවේ? මොනවදගත් මන්තදයක්. ඒක කරනකොට කතා කරන්න හොඳ නෑ. ඉතින් දිගටම මතුර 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 ආවා. टिकट මොන කතා කරනවද ගොදු භාෂාවෙන් කතා කරන්නේ දිගටම ඉතින් මතුද මතුද ආවා ඊට පස්සේ මේ කාල මැද මගේ දිව ගිලෙන් දෙනවා මතු ජෝගුවක් දෙන්නකෝ ආ ඉඳ ගන්න මගේ ඉන්න मम्मे महा बलगतु किमक करगन आवे मे सेक्सी महत्या है मुकोहेद या ऑफिस की मे सेक्सी महत्या ते एकता काली मे हाते इंद की आंद वे नवा ऐ पुते मुकाद करन ना दानी बलगतु किमक किंदा मतन एकता ते काली किसी देया की आंद ताहा ना एकाए तीस तुनत तामाई ए सुबह पानी दे किये ना नेकता उदावेन्ने මේ එනං ඉන්නේ මම මේ පුතාට කතා කරන්න නෑ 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 පුතෙක් ඉන්නක මේකත් අහගෙන මේ යන්නකෝ මේ තාම දවල්ට උයල හැම නැතුව ඇති නේද තාම නැහැ අය කොහොඳයි එහෙනම් ඉතින් වෑන්දන නමයකුයි බතකුයි හදන්න වෙනවා වෑන්දන නමය එකට කරි ඕ ඕ ඕ මොකද ග්‍රහය නමේත වෑන්දන නමයක් ඕනේ ඊට අමතරව ඉතින් ඔය මස් මාළු ඉස්සෝ දැල්ලු කකුදුව ඒවත් ඉතින් කමක් නැහැ මේ දැන් උයන්ද කල්ද නම් එකත කලින් අපි දෙක්සි මහත්තයාට කියමු අදගෙන එන්න කියලා හා අපි එමු කියමු මේ කොච්චර ගේන්න ඕනේද නවග්‍රහය මේ ඉතින් ඔය තුත්ත තුත්ත තමයි කන්නේ හැබැයි ග්‍රහය කනේවා අපිත් කන්න ඕනේ එතකොට තමයි ඒ වැඩේ හරියන්නේ හරි මං ගේන්න කියන්න ඉක්මනට ගේන්න කියන්න මොකද එකත කලින් කාලා බීලා ඊට පස්සේ දෙහි වතුරෙන් ඇඟ හොදලා 1:33 නැකතට සූදානම් වෙන්න තියෙනවා Thank you.
මේක තමයි නෝනේ පොට් එක නෝනේට තියෙන කැලින්ම ඇතුළට රින් ගන්න ගෙයි මැද සාලේ අම්මා ඇති නිකන් ඉටි රූපේ වගේ වාසි ගොඩයි මට තේරෙනව මොකද කරන්නේ මෙවතන වාසි ගොඩයි නෝනේ මට හිතා ගන්න මොකද කරන්න කියලා මෙලයි දැන් එතකොට මම දෙක කියලා දෙන්න ඕනේ රයිට් මෙමයි මේ අවුරුදු 28 කින් නොදකපු අම්මාව දැක්ක ගමන් වෙන සිද්ධියට ඒ සිද්ධියට සිද්ධ වෙන්න ඉඩ දෙන්න නෝණ යන්න සබහා ධර්මයා ආශිර්වාදේ රයි යන්න වාසි ගොඩයි ආච්චියේ ආච්චිගේ අතේ තමයි දැන් වැඩේ තියෙන්නේ ආච්චියේ අර ආච්චි අපි ගොඩ දාන්න ආච්චියේ වාසි ගොඩයි පපුවට තුරුල් කරගන්න කොට දැනිච්චි උණුම තමයි අද පතපොල හදේ රඟපෑම මරු ආච්චි මරු වාසි ගොඩයි සිද්ධිය සිද්ධ වෙනවා නිකන් වාසි කියලා මට ඇත්තටම අදහගන්න බෑ ඔයාද මගේ අම්මා ඔව් ඔව් මං තමයි ඔයාගේ අම්මා तपर कुलहाई तपर दहाई तपर नमयाई अट्टाई हताई पहाई हतराई गुरुनाथ हरि हरि लगा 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 तुनाई दिकाई इकाई दो पटो මොනවද පුතේ මේ ඩෝ පටෝ ගන්න? අපි කවුන්ට් අවුට් එකට අවුරුදු රජ මතු කරලා ඒක මතක් කරේ කොහොමද ඒක ඩෝ පටෝ දැන් පුදුමාකාර බත්තියකින් ඇස් දෙක වහගෙන දුවත් මුදුන් දීලා දෙන්නම වෙනකන්ද
පුදුමාකාර භක්තියක් ඇස්වාන්නේ කොහොමද බා? ඇසින් දෙපා. විගතම වහගෙන ඉන්න ඕනේ. හොරෙන් බලද්ද බෑ ඉතින් ඈ. ආ. හරි. ඇස්වාන් ඉන්නෝනේ ඉතින්. හරි. ඔන්න අහගන්න තියෙන්නේ ඇස්වාගෙන හොඳට. පසුගිය නොවැම්බර් මාසයේ එක පාදටම අපේ ගහ පිහිටීමේ ලොකු වෙනසක් සිදු වුණේ. ඇස්වාගෙන අහගිනු. ග්‍රහය අපිට එක්ක සිටියාට ඉන්නේ එක එක තැන්වලය. කියවන පිළිවීම වගේ කියන්නේ අහන් ඉඳ. ග්‍රහයන්ට උනත් හැමදාම එක විදියට ඉන්න බෑ. ඒක බෝරින් ය. ගහයෝ ගහයෝ කතා කෙරගෙන ඉන්න තැන් පොද්ද පොද්ද එහෙ මෙහෙ කරගන්නත සූදානම් විය. නීත තැන්වල හිටපු ගහයෝ බලගත් තැන්වලටත් බලගත් තැන්වල හිටපු ගහයෝ නීත තැන්වලටත් මාරු උනි. ඔන්න එවැනි හේතු නිසා මහා පරිමාණයෙන් අපේ කේන්දරවල සිදුවීම්ද වෙනස් වුනි. ග්‍රහයෝ තෙක්ලමෑනියන්ත සහ මාත හීනෙන් පෙනී නිතරම පවසන්නේ පහුගිය කාලයේ බැලූ කේන්දර ආපසු බලන ලෙසය. ඒ මක් නිසාද පහුගිය කාලයේ බැලූ කේන්දරවල තිබූ අපල 90%ම දැන් දුරු වී ඇත. ඒ කියන්නේ ගුරුනාත් මගේ සැෂිනිකෙත් අපලේ දැන් ඉවරද? ගුරුතුමා තියෙන්නේ ගුරු වෙලාද ඒක? නැති වෙලාද ඒක? ඈ සෑදියානේ. අහ් සෝරි සෝරි නෑ නෑ නෑ. ආදි දැන් සේදම කියලා ඉවරයිනේ. ආ නෑ නෑ දැන් තමයි හොඳම ටික කියෙන්න ඕනේ. මං අහන්නේ සැෂිනිකේ කියන්නකෝ සැෂිනිකේ මගේ ඒ අපි දෙන්නගේ අපලේ ඉවරද කියලා කියන්නකෝ ගුරු. අනේ කියන්නකෝ ගුරු. හරි කියන්නකෝ. කියන්නකෝ. ඔව් තේක්ලා මෑනියෝ එහෙම තමයි කිව්වේ. ඒක නීති මුදේ පාන්ද මාව මෙහෙතේ ඉුවේ මේකේ මොකක් කරලා මේ ආපෝ කේන්දර දෙක අරන් යන්න. කොච්චරයක්ද මගේ පුතුට කවදාවත් වරදක් වෙන්නේ නැහැ. වරදක් වෙන්නේ නැහැ. මම කේන්දර දෙක බලන්න නැතුව කියන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ කියලා. අපිට මාතු වගේ වෙනකොට වෙදිමකට ලෑස්ති වෙන්න පුළුවන්. බාහිර කියන්නේ 20යි 20 බාහිරට අනේ අනේ කොහොම අනේ ආවේ. අපිට පොදුවන් දැන් ටික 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 දින් එකට ලෑස්ති වෙන්න. ගුරු විශ්වාස කරගන්න බෑ. ඇත්තටම අම්මගේ අම්මද? මං මටම සාප කරගන්න අම්ම කෙනෙක්. මටම සාප කරගන්නවා. මං දැනගෙන හිටිය කවදා හරි වා මේ ප්‍රශ්නේ මගෙන් අහයි කියලා. මට විශ්වාස කරන්න අමාරු වෙනවා මගේ අම්මා කියලා. කවුරුත් විශ්වාස කරුවේ නැහැ. හින්දා එක විශ්වාස කරුවා නම් මට හැමදාම උනත් ආව මානර තියාගන්න තිබ්බා. කවුද උන් කියන්නේ? අයියලා මම විශ්වාස කරේ නැත්තේ. හැමදේම දැනගන්න ඕන. ඒව දැනගත්තේ කියලා වැඩක් වෙන්නේ
ඒකේ මඩක් නෑ වෙච්ච දේවල් ආපස්සට හරවන්න බෑනි දරුවෝ වෙච්ච දේවල් ආපස්සට හරවන්න බෑ කියලා මං දන්නවා ඒත් මට ඇත්ත දැනගන්න ඕන අම්මා අනේ ප්ලීස් මට ඇත්ත කියන්න ඒවා මතක් වෙනකොටත් මගේ බඩපපුව දනවා කලින් පැනලා ගෙන දාවා මේ මොකක්ද යකෝ ඒ කුණහරුපේ ඔෆිස් එකේ චෙයාර්මන් කියනවා එයාගේ ඔෆිස් එකෙන් කලින් පැනලා ආවා කියලා මත්තන් තේරෙන්නේ ආ අපච්චි තේරෙයි ඔෆිස් එකේ හිටියා නම් එහෙම මෙයාද ජයන්ත් නෝ නෝ මාව දන්නවද මෙයා මගේ බඩට එනකොට මගේ වයස අවුරුදු 50